අද මගේ කස්ටමර්ට ඕනේ කියලා කිව්වා හෙයාර් ස්ට්‍රේට්නින් එකයි කලරින් එකයි දෙකම එකට කරන්න. ඉතින් එතකොට අපි චෙක් කරලා බලනකොට එයාගේ කොණ්ඩේ ඇත්තටම සොෆ්ට් බොන්ඩින් එකක් දැනට කරලා තියෙනවා. එතකොට එයාට නැවත රීග්‍රෝත් එකත් එක්ක ස්ට්‍රේට්නින් එකක් කරලා ඊට පස්සේ හෙයාර් කලර් එකකුත් දැම්මොත් කෙමිකල්ස් ටිකක් වැඩි වෙන්න පුළුවන්. එතකොට එයාගේ ඩැමේජ් එක වැඩි වෙන්න පුළුවන්. ඉතින් අපි සජෙස්ට් කරා එයාට නැනෝ ප්ලාස්ට්‍රි හෙයාර් කෙරටින් ට්‍රීට්මන්ට් එක කරන්න කියලා. මොකද අපිට දැන් අපේ සලෝන් එකේ අලුත්ම සර්විස් එක තමයි නැනෝ ප්ලාස්ට්‍රි මේ කරන හෙයාර් කෙරටින් ට්‍රීට්මන්ට් එක. මේකේ වෙනස තමයි නෝමල් කෙරටින් එකකට වැඩිය ඉතාම කුඩා පාටිකල්ස් කොණ්ඩේ ඇතුළට පෙනිට්‍රේට් කරලා හෙයාර් ඩැමේජ් එක අඩු කරනවා. එතකොට ට්‍රීට්මන්ට් එකක් හැටියට නැනෝ ප්ලාස්ට්‍රි හොඳම ට්‍රීට්මන්ට් එකක් හෙයාර් එකට. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ හෙයාර් කලර් එකත් එක්ක අන්තිමටම කරන රිසල්ට් එක කොච්චර ලස්සනට ග්ලොසි ලුක් එකක් එයාගේ හෙයාර් එක රිපෙයාර් වෙලා එයාට ග්ලොසි ලුක් එකක් මේ ලස්සන ලුක් එකක් ගන්න පුළුවන් වෙලා තියෙනවායි කියලා.